ඉතින් මෙන්න මේ වීඩියෝ එකකින් අද අපි ඔයගලන්ට කියලා දෙන්න යන්නේ sentence patterns තුනක් ගැන. මොනවද මේ sentence patterns? ඇයි අපි මේවා ඉගෙන ගන්න ඕන? හරි. sentence patterns වලින් අපිට පුළුවන් ඉංග්‍රීසි හරියට කතා කරන්න පුරුදු වෙන්න. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි ඉංග්‍රීසි කතා කරද්දී ස්ටක් වෙන එක. චුටක් කතා කර කර ඉන්නකොට හිර වෙනවා. ඊළඟට අපි මොකද්ද කියන්න ඕනේ? මොකක්ද ඊළඟට කියන්න ඕනි වචනය? ඔය වගේ අපි ස්ටක් වෙනවා. ඉතින් මෙන්න මේ වෙලාවට ඔයගොල්ලෝ sentence patterns දැනගෙන හිටියනම් අපි පුළුවන් අපේ idea එක එන sentence pattern එක ඔළුවට දාගත්තම මේ sentence pattern එක තමයි මෙන්න මේ වෙලාවට අපි කතා කරන්න ඕනි කියලා ටක් ගාලා අපි mind එකට එනවා. ඉතින් අන්න ඒ වගේ sentence patterns තුනක් තමයි අද අපි ඉගෙන ගන්න යන්නේ. ඉතින් මේ sentence patterns තුන use කරලා ඔයගලන්ට පුළුවන් පොඩි පොඩි වාක්‍ය කතා කරලා පුරුදු වෙන්න. අපි ගොඩක්ම use කරන sentence patterns තුනක් තමයි මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් බලමු පළවෙනි sentence pattern එක මොකක්ද කියලා. පළවෙනි sentence pattern එක තමයි about to කියන sentence pattern එක. ඕකේ මම example එකකුත් එක්කම ඔයගලන්ට කියලා දෙන්නම් මොකද්ද මේකේ තේරුම කියලා. ඉතින් මෙන්න මේ sentence pattern එක කියන්න ඔයගොල්ලෝ මුලින්ම ඕනි වෙන්නේ subject එක. subject කියන්නේ වාක්‍ය කරන කෙනා, ඒ කියන්නේ ක්‍රියාව කරන කෙනා. අපි යට කියනවා කර්තෘ. ඊට පස්සේ ඕනි වෙන්නේ am, is, are. ඒ කියන්නේ am use කරන්නේ අපි I කියන pronoun එකත් එක්ක, are use කරන්නේ plural pronouns එක්ක. ඒ කියන්නේ ගොඩක් නම් අපි are දානවා. එතකොට is කියන්නේ අපි use කරන්නේ singular pronoun එක. ඒ කියන්නේ එක්කෙනෙක් නම් අපි use කරන්නේ is කියන එක. ඊට පස්සේ අපිට use කරන්න ඕනේ about to කියන එක. ඊට පස්සේ verb එක, ක්‍රියාපදය. හරි. ඔන්න බලන්න මගේ example එක. Here I'm about to drink some water. I'm about to drink some water. මම වතුර ටිකක් බොන්නයි යන්නේ. මම වතුර ටිකක් බොන්නයි හදන්නේ. එහෙනම් මෙන්න මේ about to කියන එක දැම්මම තමයි මෙන්න මේකේ meaning එක වෙන්නේ මොනවා හරි දෙයක් කරන්න හිතනවනම්, මොනවා හරි දෙයක් කරන්න හදනවනම් මෙන්න මේක දැන් කරන්න යන්නේ කියන idea එක ගන්න අපිට පුළුවන් about to කියන එක use කරන්න. මම දැන් එළියට යන්න යන්නේ. මම දැන් එළියට යන්න හදන්නේ. I'm about to go outside. I'm about to go outside. මම එළියට යන්න හදන්නේ. මම පොතක් කියවන්නයි හදන්නේ. මම පොතක් කියවන්නයි හදන්නේ. I'm about to read a story book. I'm about to read a story book. මම කතා පොතක් කියවන්නයි හදන්නේ. ඇයට බබා හම්බ වෙන්නයි හදන්නේ. ඇයට බබා හම්බ වෙන්නයි හදන්නේ. She's about to deliver her baby. She's about to deliver her baby. මම ඔහුත් එක්ක කතා කරන්නයි හදන්නේ. I'm about to speak with him. I'm about to speak with him. I'm about to speak with him. එහෙනම් මෙන්න මේ වගේ වෙලාවට කරන්න හදන්නේ කියන idea එක. මම දැන් කරන්න යන්නේ කියන idea එකට අපිට පුළුවන් about to කියන එක දාන්න. හරි. එහෙනම් අපි බලමු අපේ second sentence pattern එක. මේකත් ගොඩක්ම වැදගත් එකක්. අපි ගොඩක්ම use කරන sentence pattern එකක් තමයි දැනුත් අපි ඉගෙන ගන්න යන්නේ. හරි. මේ sentence pattern එක තමයි had better. ඕකේ බලමු මේක කොහොමද පාවිච්චි කරන්න කියලා. ඉස්සෙල්ලාම අපි ඔයගලන්ට එන්න ඕනේ subject එක. ඒ කියන්නේ ක්‍රියාව කරන කෙනා. කර්තෘ තමයි මුලින් ඉන්න ඕනේ. ඊට පස්සේ අපි use කරන්න ඕනේ had better. had better. ඊට පස්සේ use කරන්න ඕනේ base verb එක. එහෙනම් බලමු මේකෙන් කොහොමද වාක්‍යයක් කියන්නේ සහ මේකේ තේරුම මොකක්ද කියලා. ඔන්න ඔයාලට කියන්න පුළුවන් වගේ දුම් බොන යාළුවාට, සිගරට් බොන යාළුවාට වාට කියන්න පුළුවන් you had better stop smoking. You had better stop smoking. ඔයා දුම් බීම නතර කළොත් හොඳයි. ඔයා දුම් බීම නතර කළොත් හොඳයි. අපි කෙනෙක්ට හෝ මොකක් හරි දෙයකට අපිට පුළුවන් නම් කියන්න මෙන්න මෙහෙම කළොත් හොඳයි කියන idea එක
අපිට පුළුවන් මේ had better කියන එක දාලා කියන්න. ඔයා මේක කළොත් හොඳයි. You had better do this. You had better do this. ඔයා මේක කළොත් හොඳයි. ඔයාට පුළුවන් ඔයාගේ යාළුවාට කියන්න. ඔයා මාව අමතක කළොත් හොඳයි. You had better forget me. අපි දන්නවා අමතක කරනවට කියන්නේ forget කියලා. ඉතින් you had better forget me. You had better forget me. හරි. එහෙනම් මොනවා හරි දෙයක් මෙන්න මෙහෙම කරාත් හොඳයි කියන අයිඩියා එක. මෙහෙම කළොත් හොඳයි කියන අයිඩියා එක අපිට පුළුවන් had better කියන sentence pattern එක දාලා කතා කරන්න. You had better learn this lesson. You had better learn this sentence pattern. මෙන්න මේ sentence pattern එක ඉගෙන ගත්තොත් හොඳයි. හරි. එහෙනම් අපි දැන් යමු අපේ තුන්වෙනි sentence pattern එකට. මේකත් හරිම වැදගත් එකක්. අපි මේක ගොඩක් වෙලාවට use කරන එකක්. එහෙනම් බලමු අපි ඒ මොකද්ද කියලා. I have half a mind to. I have half a mind to. What is this half a mind to? Okay, with example අපි බලමු මොකද්ද මේ කියලා. I have half a mind to go there. I have half a mind to go there. මෙන්න මේ half a mind to ආවම ඒකේ තේරුම තමයි මම මේක කරොත් හොඳයි කරනවද නැද්ද කියන අයිඩියා එක. කරනවද නැද්ද? මට හරිම ඩිසිෂන් එකක් මම තාම අරගෙන නැහැ මේක කරනවද නැද්ද කියන එක ගැන. අන්න එතකොට අපිට පුළුවන් මෙන්න මේ half a mind to කියන එක දාන්න. I have half a mind to go there. මම යන්නත් ඕනි යන්නත් බෑ වගේ. අපි හරි තීරණයක් අරගෙන නැහැ යනවද නැද්ද කියලා. එතකොට I have half a mind to go there. I have half a mind to attend to the wedding. I have half a mind to attend to the wedding. wedding එකට යනවද නැද්ද? මම තාම decision එකක් තීරණයක් අරගෙන නැහැ. I have half a mind to eat this. I have half a mind to eat this. මම මේක කන්නත් ඕනි කන්නත් බෑ වගේ. මම තාම හරිම decision එකක නැහැ. කනවද නැද්ද කියලා. අන්න ඒ වගේ කරනවද නැද්ද? මොකක් හරි යනවද නැද්ද? හරිම ඩිසිෂන් එකක් නෑ. දෙපැත්තට වැනෙනවා. යනවද නැද්ද? අන්න ඒ වගේ වෙලාවට අපිට පුළුවන් මෙන්න මේ half a mind to කියන sentence pattern එක use කරන්න. ඔන්න එහෙනම් අද ඔයගොල්ලෝ sentence patterns තුනක් ඉගෙන ගත්තා. පළවෙනි එක තමයි about to මෙන්න මෙහෙම කරන්න යන්නේ කියන අයිඩියා එක. second one had better. had better ඒ කියන්නේ මෙහෙම කළොත් හොඳයි කියලා කියන්න. තුන I have half a mind to. half a mind to කියන්නේ හරිම ඩිසිෂන් එකක් නෑ මේක කරනවද මේක කරන්න බැරිද කියන වගේ අයිඩියා එකකට තමයි half a mind to use කරන්නේ. ඉතින් guys මම හිතනවා ඔයගොල්ලෝ මෙන්න මේ sentence patterns තුන use කරයි කියලා. You had better learn these sentence patterns. So I'm going to stop this video for today.